my dear students, what's up and welcome back to my channel. ඉතින් අද මම කතා කරන්න යන lesson එක තමයි how to blame in English. කොහොමද අපි English වලින් කාට හරි බනින්නේ කියන එක ගැන තමයි මම අද කතා කරන්නේ. යාශ්‍රීන් කොහොමද අපි වැරද්දක් කරාට පස්සේ කවුරු හරි අපිට බැන්නට පස්සේ අපි කොහොමද ඒ වැරද්ද පිළිගන්නේ? අපි නෙමෙයි නම් ඒ වැරද්ද කරේ, අපි කොහොමද ඒ වැරද්ද අපි නෙමෙයි කළේ කියලා කියන්නේ. එහෙමත් නැත්නම් සමහර ඉන්නවනේ හරි rude මිනිස්සු, rude people. ඒ කියන්නේ හරි තද ගති පැවතුම් තියෙන හරි තද ගති පැවතුම් තියෙන හරිම නරක දේවල් කියා බනින මේ වගේ මිනිස්සුත් එක්ක ගනුදෙනු කරද්දී එයාලට හරි polite විදියට අපි කොහොමද කියන්නේ මේ චෝදනාව මට බාර ගන්න බෑ, ඔයා කතා කරන විදිය වැරදි කියලා කියන්නේ කොහොමද? මෙන්න මේ වගේ දේවල් ගැන තමයි අද lesson එකේදී මම ඔයාලත් එක්ක කතා කරන්නේ. So please keep learning with me. Let's go to the lesson. ඉතින් අපි බනිනවට කියනවා blame කියලා. blame බනිනවා blame. ඒ වගේම තමයි අපි blame කියන වචනයට synonym එකක්, similar word එකක් විදිහට භාවිතා කරනවා reproach කියලා කියන්නේ express disappointment or displeasure for a conduct that is blameworthy. අපේ disappointment එක, අපේ අකමැත්ත, එහෙමත් නැත්නම් අපේ displeasure එක අසතුට ප්‍රකාශ කරන මොනවා හරි conduct එකකට, මොනවා හරි behavior එකකට, මොනවා හරි හැසිරීමකට, ඒ හැසිරීම බැනිය යුතු කරුණක් නම්, ඒ කියන්නේ blames worthy, ඒකට බනින්න ඕනමයි. අන්න ඒ වගේ කරුණකට අපේ disappointment එක, අපේ තියෙන අකමැත්ත, අපේ තියෙන displeasure එක අසතුට ප්‍රකාශ කරනවට අපි කියනවා reproach කියලා. අපි බලමු මේ blame සහ reproach කියන words භාවිතා කළ කොහොමද example sentences ගොඩනගා ගන්න කියලා. For example, the players had to take the blame for the defeat. The players had to take the blame for the defeat. Players ලා පරාදුනා, ඒකේ බැනුම අහන්න උනේ players ලාටම තමයි. ඉතින් players ලා පරදුන නිසා යාළුවට ඒකේ බැනුම අහන්න සිද්ධ වුණා කියන එක තමයි මෙතන meaning එක වෙන්නේ. reproach කියන word එක දැන් අපි use කළ example sentence එකක් බලමු. He gave her a look of reproach. He gave her a look of reproach. ඒ කියන්නේ ඔහු ඇය දිහා බැලුවා හරිම disappoint වෙලා, එහෙමත් නැත්නම් හරිම displeasure එකකින්, හරිම අසතුටෙන්, හරිම අකමැත්තෙන් එයාගේ conduct එක, එයාගේ හැසිරීම blames worthy නම්, බැනිය යුතු නම්, එයාගේ disappointment එක, displeasure එක පෙන්නනවා එයාගේ look එකෙන්. අන්න එතනදී reproach කියන එක අපි use කරලා තියෙනවා. ඊට පස්සේ ඔයාලා අහලා තියෙනවද වචනයක් criticize කරනවා කියලා. අපි ගොඩක් වෙලාවට කියනවා එයා හැම වෙලේම මාව criticize කරනවා. එහෙම කියනවනේ. අපි දැන් මේ criticize කරනවා කියලා කියන්නේ judge or point out faults. අපි විනිශ්චය කරනවා, එහෙමත් නැත්නම් අපි point out පෙන්නනවා මෙන්න මේක වැරදි, මෙන්න මේක වැරදි කියලා පෙන්නනවා. අපි එයාලව evaluate කරනවා, අගය කරනවා. ඒ කියන්නේ අගය කරනවා කියන්නේ මෙතන appreciate කරනවා කියන එක නෙමෙයි. evaluate කියලා කියන්නේ එයාලගේ තත්ත්වය අපි මනිනවා. හරි? එයාලගේ තියෙන වැරද්දක් අපි point out කරනවා. මෙන්න මේක වැරදි, මේක වැරදි කියලා අපි point out කරන එකට තමයි criticize කරනවා කියලා කියන්නේ. එතනදී අපි එයාලව judge කරනවා. අපි එයාලව විනිශ්චය කරනවා. විනිශ්චය කරන්නේ එයාලව appreciate, අගය කරන්න නෙමෙයි, එයාලගේ තියෙන වැරදි හොයන්න. අන්න ඒකට අපි criticize කරනවා කියලා කියනවා. For example, the opposition criticized the government's failure. ඒ කියන්නේ opposition කියලා කියන්නේ ප්‍රතිවිරුද්ධ පක්ෂය. එහෙමත් නැත්නම් අපිට කියන්න පුළුවන් විපක්ෂය කියලා. government එකේ තියෙන වැරදි හොයනවා කියලා කියන්නේ criticize කරනවා. හැම වෙලේම opposition party එක, ප්‍රතිවිරුද්ධ පක්ෂය government එකේ තියෙන වැරදි හොයනවා. එයාලව criticize කරනවා, එයාලව judge කරනවා. එයාලගේ තියෙන වැරදි point out කරනවා කියන එක තමයි criticize කරනවා කියලා කියන්නේ. ඊට පස්සේ තියෙන word එකක් condemn කියලා. condemn කියලා කියන්නේ හෙලා දකිනවා කියන එක. හෙලා දකිනවා. අපි කියනවා express complete disapproval. කියන්නේ තමන්ගේ තියෙන disapproval එක, තමන් ඒක පිළිගන්නේ නැහැ කියන එක සම්පූර්ණයෙන්ම ප්‍රකාශ කරන complete disapproval එකක් express කරනවා. සම්පූර්ණයෙන්ම පිළිගන්නේ නැහැ කියලා එයාලා express කරනවා. ඒ කියන්නේ හෙලා දකින්නවා කියලා අපි සිංහලෙන් කියන්නේ. අන්න ඒකට තමයි condemn කරනවා කියලා කියන්නේ. For example, most leaders condemned, මෙතන ed එනවා, condemned the attack. ගොඩාක් නායකයෝ
මේ ඇටැක් එක හෙලා දැක්කා. මේ ඇටැක් එක හොඳ නැහැ කියලා. මේකේ තියෙන වැරදි, එයාලගේ complete disapproval එක මේ හැමදේම ප්‍රකාශ කරා. ඉතින් මෙන්න මේ verbs ගොඩක් නිතරම භාවිතා වෙන ගොඩක් බනිනකොට එයාලගේ තියෙන disapproval, disappointment, displeasure එයාලා මොනවා හරි point out කරනවා නම් එයාලගේ තියෙන faults මේ වචන නිතරම භාවිතා වෙනවා. ඉතින් මේ වචන ලියාගෙන example sentences එක ඔයාලා නිතරම මතක තියාගන්න. දැන් ඉංග්‍රීසි වලින් බනිනකොට නම් අපිට කියන්න ඕන තරම් වචන තියෙනවා. ඔයාලා ඉංග්‍රීසි ෆිල්ම්ස් බලනවා නම් ඔයාලට ගොඩාක් වචන හමු වෙලා ඇති. එහෙම කවුරු හරි කාට හරි ඉංග්‍රීසි වලින් බනිද්දි භාවිතා කරන for example you fool, idiot, nonsense. ඊට පස්සේ අපි කියන scoundrel, bloody bitch මේ සමහර වචන හරි අපි සිංහලෙන් කියනකොට හරි නරක වචන. අපි ඒවා යූස් කරන්නේ නැහැ සිංහල වලදී ගොඩක් නරක වචන කියලානේ අපි කියන්නේ. එතකොට ඉංග්‍රීසි වලදීත් මේවා ටිකක් අර politeness එකෙන් අඩු වචන. ඉතින් අපි කොහොමද හරි polite වෙලා කෙනෙක්ට බනින්නේ? කියන්නේ අපිට බනින්න ඕනේ යාට. හැබැයි you fool, you idiot, මොඩයා, තකතිරුවා ඔහොම බනින්න බැහැනේ අපිට නේද? අපි ඒ බනින විදිහෙත් හරි politeness එකක් තියෙන්න ඕන. මොකද අපි මොන දේ කරත් වැඩක් නැහැ. අපේ politeness එක, අපේ තියෙන විනීත බව, අපේ කතා කිරීම, හැසිරීම විනීතව නැත්තම් මොන දේ කරත් වැඩක් නැහැ. ඉතින් කාට හරි බනින්න ඕනවත් ඒක polite විදිහට කරන්න පුළුවන් නම් ඇත්තටම අපේ භාෂාවේ තියෙන සංවරකම අපිට පෙන්වන්න පුළුවන්. ඉතින් කොහොමද අපි එහෙම බනින්නේ කියලා අපි දැන් බලමු. අපිට කියන්න පුළුවන් it's your fault. එහෙමත් නැත්නම් it's your mistake. ඒක ඔයාගේ වැරද්ද. it's your fault. එහෙමත් නැත්නම් it's your mistake. ඒ වගේම අපිට කියන්න පුළුවන් I can't believe that you did it. I can't believe that you did it. මට විශ්වාස කරන්න බෑ මේක ඔයා කළා කියලා. I can't believe that you did it. How could you do such a thing? How could you do such a thing? ඔයා කොහොමද එහෙම දෙයක් කළේ? How could you do such a thing? Are you out of your mind? Are you out of your mind? ඔයාට පිස්සුද? කියන්නේ are you mad කියලා අපි කෙලින්ම අහන්නේ නැහැ. Are you mad? ඔයාට පිස්සුද? ඒක හරිය ටිකක් impolite වගේ. නිසා අපි අහනවා are you out of your mind? ඔයාගේ මනසින් පිටද ඉන්නේ. කියන්නේ ඔයාට පිස්සුද කියන එක තමයි එතන mean වෙන්නේ. Are you out of your mind? What on earth were you thinking? මොන මගුලක්ද ඔයා හිතන්නේ? මොන මගුලක්ද ඔයා හිතන්නේ කියලා අපි සිංහලෙන් කියනවා නේද? අන්න ඒක තමයි what on earth were you thinking? ඔයා මොනවද මේ හිතන්නේ? ඔයා මොන මගුලක්ද මේ හිතන්නේ? කියන එක තමයි මෙතන mean වෙන්නේ. හරි? ඒ වගේම කවුරු හරි දැන් අපිට accuse කරනවානේ. accuse කරනවා කියලා කියන්නේ මොකද්ද? දැන් මම කිව්වොත් ඔයාලට it's your fault. ඒක ඔයාගේ වැරද්ද. හිතන්නේ ඒක ඇත්තටම ඔයාගේ වැරද්ද කියලා. අන්න එතකොට මම කරන්නේ ඔයාට accuse කරනවා. ඔයාට චෝදනා කරනවා. මම ඔයාට accuse කරනවා. එහෙනම් ඇත්තටම ඔයාගේ වැරද්ද කරා නම් ඔයා කොහොමද ඒ accusation එක, ඒ චෝදනාව පිළිගන්නේ කියන එක තමයි අපි දැන් කතා කරන්නේ. අපි ඒකට කියනවා accepting accusation. අපි පිළිගන්නවා ඒ කරපු චෝදනාව අපි පිළිගන්නවා මම වැරදි කියලා පිළිගන්නකොට භාවිතා කරන phrases මොනවද කියලා අපි දැන් බලමු. අපිට කියන්න පුළුවන් I'm really sorry for the thing that I have done. I'm really sorry for the thing that I have done. මම කරපු දෙයට මට ඇත්තටම සමා වෙන්න. I'm really sorry for the thing that I have done. එහෙම නැත්නම් හරිම direct විදියට ඔයාලට කියන්න පුළුවන් I'm sorry. That's my fault. එහෙම නැත්නම් it's my fault. I'm really sorry. It's my fault. ඒ වගේම ඔයාලට කියන්න පුළුවන් sorry I didn't mean to. Sorry I didn't mean to. මම මේක හිතලා කරේ නෑ. හිතන්න ඔයා කෙනෙක්ගෙන් යම් කිසි ප්‍රශ්නයක් ඇහුවා. එයා හිතනවා ඒ ප්‍රශ්නේ ඇහිය යුතු නැති ප්‍රශ්නයක් කියලා. ඒ කෙනා හිතනවා ඒක අහන්න ඕන නැති ප්‍රශ්නයක් කියලා. එතනදී යාගේ emotions වලට hurt වෙන්න පුළුවන්. යාගේ හැඟීම් වලට රිදෙන්න පුළුවන්. ඒ වගේ අවස්ථාවලදී යාලා අඬන්න පටන් ගන්න පුළුවන්. සමහර ලාවට එහෙමයි ඉන්නවනේ. යාළුවෙක්ට විහිළුවක් කරනවා. එයාට ඒක තේරෙන්නේ නැතුව එයා අඬන වෙලාවල් තියෙනවා. මේ වගේ වෙලාවට අපිට කියන්න පුළුවන් sorry I didn't mean to. මම ඇත්තට මේක sorry සමා වෙන්න මට. මම ඇත්තට මේක හිතලා කරේ නෑ. මෙතන කියන්නේ I didn't mean to hurt your feelings. මම ඔයාගේ feelings වලට hurt කරන්න රිද්දන්න හිතුවේ නෑ. I didn't mean to. මම ඒක හිතලා කරේ නෑ. I didn't mean to. Sorry. හිතන්න දැන් කෙනෙක් ඔයාට හොඳටම බනිනවා. හැබැයි ඔයා නෙමෙයි මේ වැරද්ද කරේ. එතකොට ඔයාගේ accusation එක, ඔයාගේ චෝදනාව පිළිගන්නවද නෑ? ඔයා පිළිගන්නව නෑ නේද? එතකොට ඔයාගේ චෝදනාව refuse කරන්න ඕන. ප්‍රතික්ෂේප කරන්න ඕන. එහෙනම් දැන් අපි බලමු කොහොමද අපි චෝදනාවක් refuse කරන්න කියලා. How to refuse accusation. කොහොමද අපි අපේ මේ අපිට
එල්ල වෙලා තියෙන චෝදනාව ප්‍රතික්ෂේප කරන්න කියලා. අපිට කෙලින්ම කියන්න පුළුවන් it's not true. ඕක ඇත්තක් නෙවෙයි. ඒක ඇත්තක් නෙමෙයි. It's not true. එහෙමත් නැත්නම් ඔයාලට කියන්න පුළුවන් it's not me. මම නෙමෙයි. It's not me. එහෙමත් නැත්නම් that's not my fault. ඒක මගේ වැරද්දක් නෙමෙයි. That's not my fault. ඒක මගේ වැරද්දක් නෙමෙයි. You have misunderstood. ඔයා ඒක වැරදි විදියට තේරුම් අරගෙන ඉන්නේ. You have misunderstood. You are wrong. It was not me. ඔයා වැරදි. මම නෙමෙයි ඒ. ඒ වගේම ඔයාලට කියන්න පුළුවන් I'm not the one to blame. මට නෙමෙයි බනින්න ඕන. මම නෙමෙයි බැනුම් මැසිය යුතු පුද්ගලයා කියන අදහස තමයි මෙතන තියෙන්නේ. Now let's look at how to respond to rude people's comments. ඒ කියන්නේ හරි නරක මිනිස්සු ඉන්නවනේ යාලා නරක විදියට බනිනකොට යාලට අපි රෙස්පොන්ඩ් කරන්නේ කොහොමද? අපිත් ආයි මේ හරි නරක වචන කියාගෙන එයාලා වගේම ගහ මරා ගන්න යනවද? එහෙම නැහැ. අපි හරි කොහොමද polite වෙලා යාලගේ rude response එකට ප්‍රතිචාර දක්වන්නේ කියන එක තමයි අපි මෙතනදී කතා කරන්නේ. අපිට කියන්න පුළුවන් that is so rude and there's no need for that. That is so rude and there's no need for that. ඒක හරිම rude. ඒක හරිම සැරපරුෂයි. ඔය කතා කරන විදිය හරිම සැරපරුෂයි. නමුත් මේ වගේ අවස්ථාවක එහෙම කතා කරන්න ඕනේ නැහැ. There's no need for that. එහෙම දෙයකට අවශ්‍යතාවයක් නැහැ. මෙතන එච්චර ලොකු දෙයක් වෙලා නැහැ කියන අදහස තමයි මෙතන තියෙන්නේ. ඒ වගේම ඔයාලට කියන්න පුළුවන් you are being inconsiderate and I need you to stop. You are being inconsiderate and I need you to stop. ඔයා කිසිම සැලකිල්ලක් නැතුව ඔහේ එක දේවල් කියනවා. So I need you to stop. ඉතින් මට ඔයාව නවත්තන්න සිද්ධ වෙනවා. This has gone for enough. This needs to stop. This has gone for enough. This needs to stop. මේක ඇත්ති වෙනකන් ගිහිලා තිනවා. මේක උපරිම අවස්ථාවට ගිහිලා තියෙනවා. ඔයා දැන් ඇත්ති වෙනකන් දේවල් මට කිව්වා. This needs to stop. දැන්වත් මේක නැවැත්විය යුතුයි කියලා ඔයාලා කියනවනේ. අන්න ඒක ඉංග්‍රීසි වලින් කියන විදිය තමයි මේ. ඒ වගේම අපිට කියන්න පුළුවන් I will not tolerate rudeness. I will not tolerate rudeness. මම මෙහෙම ඔයා rude වෙන එක ඉවසන්නේ නැහැ. ඔයා මෙහෙම නරක නපුරු වෙන එක මම ඉවසන්නේ නැහැ. I'm ending this conversation. මම මේ conversation එක මම මේ අපි දෙන්න අතර මේ කතා බහ මෙතනින් නවත්තනවා. I stop this conversation කියන එක තමයි මෙතන mean වෙන්නේ. We can continue when you are ready to speak respectfully. We can continue when you are ready to speak respectfully. අපි මේක continue කරගෙන යමු. අපි මේ conversation එක continue කරගෙන යමු. දිගටම කරගෙන යමු. හැබැයි එහෙම continue කරන්නේ ඔයා respectfully ඔයා හරි ගෞරවනීය විදියට කතා කරන්න සූදානම් වුණ දවසක. මොකද දැන් ඔයා මට respect එක දීලා කතා කරන්නේ නැහැ. ඔයා හරි rude. ඉතින් ඔයා මට කවදා හරි respect කරන දවසක respect කතා කරන්න පුළුවන් දවසක මාත් එක්ක එන්න. We will continue this conversation. අපි මේ conversation එක ඉදිරියට කරගෙන යමු. ඉතින් මේ විදියට ඔයාලට rude comments වලට respond කරන්න පුළුවන්. මේවා හරි polite phrases. කිසිම නරකක් නපුරක් හානියක් සිද්ධ වෙන්නේ නැහැ. emotions වලට hurt වෙන්නේ නැහැ. මේ phrases කිව්වා කියලා අනිත් අය ඔය හයියෙන් කියලා ගහලා දානවා වගේ. ඉතින් මේ phrases use කරන්න ඔයාලට කාට හරි බනින්න ඕන නම්. මොකද මේ phrases හරි rude නෑ, හරි polite phrases බනිනවා උනත්. Right? So I hope you enjoyed the lesson. ඉතින් ඔයාලට මම කියන දේවල් තේරෙනවා නම් මගෙන් ඉංග්‍රීසි ඉගෙන ගන්න ඔයාලා කැමති නම් අමතක නොකර මේ වීඩියෝ එකට like කරලා මගේ channel එක subscribe කරන්න. So bye guys, lots of love for you.